අද අපි ඔන්න ඔයගොල්ලන්ට එක්ක යන්නේ ලා ලූනා පීසේරියා ඇන්ඩ් කැෆේ රෙස්ටොරන්ට් එකට. රෝණ ගියා වගේ ෆීලින් එකක් දෙන මේ කැෆේ එක තියෙන්නේ කොහෙද දන්නවද? බම්බලපිටිය ලොරිස් රෝඩ් එකේ. ඉතාලියන් ෆ්ලේවර් එකක් තියෙන රසම රස පීසා එකක් කන්නවා ලාසනම් යන්න ඕනම තැනක් තමයි මෙන්න මේක. මෙතෙන්ට එන ගොඩක් කට්ටිය පීසා ටේස්ට් කරාට මෙතන තව ෆුඩ් අයිටම්ස් තියෙනවා. ඒ වගේම මේවල ප්‍රයිසස් හරිම worth. ඔයාලට මේකේ මෙනු එකේ පේන විදිහට මේකේ 3 to 5000 රේන්ජ් එකේ පීසාස් තියෙනවා. ඒ ප්‍රයිස් එකට ඔයගලන්ට රියල් ඔතෙන්ටික් ඉතාලියන් පීසා එකක් ටේස්ට් කරන්න පුළුවන්. මේ තැන ගැන කිව්වොත් මෙතන තියෙන හරිම කාම් එන්වයරන්මන්ට් එකක්. මේ පීසා ස්පොට් එක ගොඩාම ෆේමස් උනේ මෙතන තියෙන මෙන්න මේ මූන් වෝල් ආර්ට් එක හින්දා. මෙතන BYOB ඔප්ෂන් එක තියෙන හින්දා ඔයගොල්ලන්ට ෆ්‍රෙන්ඩ්ස් මීට් අප් වලට bride to be birthday party වගේ celebrations වලටත් ගොඩක් ගැලපෙන තැන. අපි ගත්තේ spicy grilled chicken දාපු polo piquant pizza එකයි, passion mojito එකයි, coke එකයි. පීසා එකේ රස ගැන කිව්වොත් පීසා එකේ තියෙන වෙනමම රසක්. හරිම ඉතාලියන් ෆ්ලේවර් එකක් තමයි මෙතන තියෙන්නේ. මං හිතන්නේ මම කාපු පීසා වලින් කැමතිම පීසා එකක් කියලා මේකට කියන්න පුළුවන්. මට හිතෙන්නේ මෙතන ගොඩාක්ම ගැලපෙන්නේ ඉවිනින් ඩේට් එකකට. මොකද මේ ලයිට්ස්, මියුසික් එකතු වුණාම එන වයිබ් එක හරිම වෙනමම එකක්. මෙතන යුනික් ඉන්ටීරියර් එකක් දෙන්න ගොඩක් ලස්සන වෝල් ආර්ට්ස්, ලෑම්ප් යූස් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් ලස්සන ෆොටෝස් මෙතනට ආවොත් ගන්න පුළුවන්. මේ වගේ ට්‍රෙන්ඩින් ලස්සන තැන් දැනගන්න ඩේලි ඩෝස් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් ඔයගොල්ලන් බලන් හිටියා කියන්නේ ඔයගොල්ලන් ඩේලි ඩෝස් අපිට ආදරේ. ඩේලි ඩෝස් අපිත් ඔයාලට ආදරේ.